Binance account තියෙන හැමෝටම 100%ක්ම නොමිලේ A to Z කියන කොයින් එකෙන් කොයින් 30,000ක්. ඒ කියන්නේ ඩොලර්ස් වැලියු එක බැලුවොත් එහෙම ඩොලර්ස් 32.5ක් විතර අරගන්න පුළුවන් සුපිරිම ඉවෙන්ට් එකක් ගැන තමයි අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඩොලර්ස් 32.5ක් කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 10,000ක් විතර වෙනවා. මේ මාසේ ආපු අලුතෙන්ම ෂෙයා රෙඩ් පැකට් කියන එකෙන් තමයි අපිට මේ A to Z කියන කොයින් එක අරගන්න පුළුවන් වෙන්නේ. අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද ඔයාලත් 100%ක්ම නොමිලේ මේ A to Z කියන කොයින් එක ක්ලේම් කරගන්නේ කියලා. මේ මාසේ Binance එකේ ෂෙයා රෙඩ් පැකට් එකට මේ බෙදලා දෙන්නේ මේ A to Z කියන කොයින් එකෙන්. මේ කොයින් එකෙන් කොයින් 29,999ක් ඔයාලට අරගන්න පුළුවන්. ඒ කියන්නේ ආසන්න වශයෙන් කොයින් 30,000ක් විතර අපිට මේකෙන් ක්ලේම් කරගන්න පුළුවන්. මේකත් කලින් විදිහට තමයි තියෙන්නේ. ඔයාලා කොපි කරන් යන ඒවා ඔයාලට පුළුවන් මෙතන මේ පෙන්නන තැනකට පේස්ට් කරලා ඊට පස්සේ ඔයාලට ඒක ක්ලේම් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු කොහොමද මේකේ මේ අපිට වින් අරගන්න පුළුවන් වෙන්නේ කියලා. අපේ ලින්ක් එකෙන් 20 දෙනෙක් ක්ලේම් කරගත්තොත් එහෙම මේ A to Z කියන එකෙන් කොයින් 500ක් අරගන්න පුළුවන්. ඊට පස්සේ 100 දෙනෙක් ක්ලේම් කරගත්තොත් 2500ක්, 300ක් ක්ලේම් කරගත්තොත් 7000ක්, ඒ වගේම 700ක් ක්ලේම් කරගත්තොත් 19999ක් වගේ අපිට ක්ලේම් කරගන්න පුළුවන්. මං දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද හරියටම රෙඩ් පැකට් එකක් ක්ලේම් මේ එහෙම ක්‍රියේට් කරගන්නේ කියලා. මං මෙතන තියෙන ක්‍රියේට් කියන එකට යනවා. ක්‍රියේට් කියන එකට ගිහිල්ලා මං මෙතනින් මෙහෙම කැමති කරන්සි එකක් මං මෙහෙම තෝරගන්නවා. මං මෙහෙම එක කරන්සි එකක් තෝරගත්තා. ඔයාලට පුළුවන් ඔයාලගේ එහෙම කැමති ගානක් ඔයාලට කැමති කරන්සි එකක් ඔයාලට මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මං මේක ක්ලේම් කරගන්න ඕන ගාන මෙතනින් මෙහෙම 100ක් කියලා දෙනවා. මෙහෙම 100ක් කියලා දීලා ඊට පස්සේ මෙතනින් අපිට කැමති විශ් එකක් ටයිප් කරගන්න පුළුවන්. මං මෙහෙම විශ් එකකුත් ටයිප් කරගන්නවා. ඊට පස්සේ මං මෙතන තියෙන කන්ටිනියු කියන එක උඩ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මං මෙතනින් මෙහෙම කන්ෆර්ම් කියලා දෙනවා. මං මෙහෙම මෙතනින් මගේ පින් එක ටයිප් කරගන්නවා. ඔයාලා ඒකත් හරියටම දුන්නාට පස්සේ ඔයාලා මෙතනින් බලන්න පුළුවන් හරියටම දැන් ඒක ක්‍රියේට් වුණා කියලා ඇවිල්ලා තියෙනවා. මං මෙතන තියෙන share with friends කියන උඩ ක්ලික් කරලා මං මෙතනින් මේක මෙහෙම කොපි කරගන්නවා. ඔයාලට පුළුවන් ඊට පස්සේ ඔයාලගේ මේක යාළුවන්ට ෂෙයා කරලා ඔයාලගේ ලින්ක් එකෙන් 20 දෙනෙක් ක්ලේම් කරගත්තොත් එහෙම මං කලින් පෙන්නපු ප්‍රයිස් එක ඔයාලට අරගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාලා මේ වැඩේ try කරලා බලන්න. තව මේ වගේ වටින ඉමනි වීඩියෝස් බලන්න දැන්ම අපේ YouTube channel එක subscribe කරලා bell icon එකත් ඕල් දාලා තියාගන්න. එතකොට මම මෙහෙම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්නත් පුළුවන්. අදට වීඩියෝ එක ඉවරයි. චැනල් එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් ඕල් දාන්න. එතකොට මම මෙහෙම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන්ම පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. තවත් මේ වගේ සුපිරි මනි වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.